මගේ දුව. මං එයාගේ උපැන්න සහතිකයට අත්සන් කරා. එයා මගේ මරණ සහතිකයට අත්සන් කරාවි. මං එයාගේ පළවෙනි හුස්ම වැටෙනකොට ළඟින්ම සිටියා. එයා මගේ අන්තිම හුස්ම පිට වෙනකොට ළඟින් සිටීවි. මම එයාගේ පළවෙනි ඇඳුම තේරුවා. එයා මගේ අවසන් ඇඳුම තෝරාවි. කාලයත් එක්කම හැමදේම ලස්සනට වෙනස් වී ආදරයෙන් ඒ වගේ නිම වේවි. ලෝකයේ ආදරණීයම නොවෙනස් වන එකම බැඳීම කෙළවරට යනකල්ම හරිම ආදරයෙන් අපි ළඟින් සිටීවි. මට මේ ලෝකේ ලැබුණු වටිනාම සම්පත මගේ දුව..